කොහොමද යාළුවනේ අදත් මම ඊටාම ඉක්මනින් රසට හදන්න පුළුවන් බිස්කට් එකක් අරගෙන ආවා. අපි පොල් මිරිකලා ඉතිරි වෙන පොල් රොඩු ටික ඉවත් කරනවානේ. ඉතින් ඒ වයින් තමා මම මේ බිස්කට් එක හදන්නේ. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මම කිරි මිරිකලා ඉවතලන පොල් රොඩු කප් එකක් අරගෙන තියෙනවා. දැන් ඒක බැදගනිමු. පෑන් එකක් ලිපේ තියලා මේ වෙලාවේ ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගන්න. පොල් රොඩු කප් එක එකතු කරගන්නවා. දැන් මේ ටික මිනිත්තුවක් පමණ හොඳින් බැදගන්න. මෙන්න මේ වගේ බැදුනට පස්සේ ලිපෙන් ඉවත් කරගන්න. ඉන්පසු පොල් රොඩු වලින් මේ සැහැඳි 4ක් වෙනත් භාජනයකට ඉවත් කරගන්න. ඒක අපිට බිස්කට් එකේ දවටා ගැනීමට ඕන වෙනවා. දැන් බිස්කට් ටික බේක් කරගන්න බේකින් ට්‍රේ එක ඔයිල් පේපර් එකක් දාලා මේ ආකාරයට සකස් කරගන්න. බිස්කට් මිශ්‍රණය සකස් කරගනිමු. භාජනයකට බැදගත් පොල් කප් එකෙන් ඉතිරි ටික එකතු කරන්න. ඒකට සීනි ග්‍රෑම් 100ක් සීනි බ්ලෙන්ඩ් කරලා ගන්න. පිටි ග්‍රෑම් 200ක් බේකින් පවුඩර් තේ හැඳි භාගයක් ආප සෝඩා තේ හැඳි 4න් එකක් බටර් මේස හැඳි එකක් එකතු කරගන්න. අපිට බටර් වෙනුවට තෙල් උනත් භාවිතා කරන්න පුළුවන්. දැන් මේ ටික හොඳින් අතින් කලවම් කරන්න. ඉන්පසු පොල් කිරි ටික ටික එකතු කරමින් මිශ්‍රණය හොඳින් අනා ගන්න. පොල් කිරි වෙනුවට ඔයාලට පිටි කිරි, ෆ්‍රෙෂ් මිල්ක් උනත් ගන්න පුළුවන්. මේ වගේ මට්ටමට එනතුරු හොඳින් අතින් අනා ගන්න. ඉතින් මට මේ මට්ටමට ගන්න මිනිත්තු 2ක් පමණ ගියා. මේ වෙලාවේ oven එක සෙන්ටිග්‍රේඩ් අංශක 200 විනාඩි 10ක් ප්‍රීහීට් වෙන්න තියාගන්න. දැන් බිස්කට් එක හදාගමු. මේ මිශ්‍රණය ටිකක් අතේ ඇලෙන නිසා අතේ තෙල් ටිකක් ගා ගන්න. දැන් මෙන්න මේ ආකාරයට මිශ්‍රණයෙන් කෑලි කඩාගෙන හොඳට බෝල සකස් කරමින් මෙන්න මේ වගේ රවුම් හැඩයට තුනී කරගන්න. ඒ කියන්නේ අපි කැවුම් වඩනවා වගේ රවුම් හැඩයට හදාගන්න. ඉන්පස්සේ බිස්කට් රවුමේ පොල් කුඩු මිශ්‍රණය දවටා ගන්න. ඉතින් මේ ආකාරයට සියලුම බිස්කට් ටික හදාගන්න. බිස්කට් බේකින් ට්‍රේ එකේ අසුරා ගනිද්දී මෙන්න මේ වගේ පරතරයක් තියෙන්න තියාගන්න. නැත්තම් බිස්කට් බේක් වෙද්දී එකට ඇලෙන්න පුළුවන්. ඉතින් මේ බිස්කට් oven එකේ වගේම අපිට ලිපේ උනත් හදාගන්න පුළුවන්. දැන් බිස්කට් ටික සෙන්ටිග්‍රේඩ් අංශක 180 විනාඩි 20ක් බේක් කරගන්න. මේ තියෙන්නේ බේක් කරගත්තු බිස්කට්. මේ බලන්න හොඳට බේක් වෙලා තියෙනවා. ඒ වගේම රසට පාටට තියෙනවා. අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් තමා හදන්නේ. ලොකු වියදමක් යන්නෙත් නැහැ මේ බිස්කට් එක හදාගන්න. අපි කඩලා බලමු බිස්කට් එකේ ඇතුළ කොහොමද කියලා. හොඳට බේක් වෙලා තියෙනවා. කඩෙන් ගත්ත බිස්කට් එකක් වගේමයි. ඉතින් ඔයාලත් මේ බිස්කට් එක හදලා බලන්නකෝ කොච්චර රසද කියලා. මට අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකුත් එවන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ආයෙත් අලුත් රෙසිපි එකකින් හමු වෙමු.